එක්ක දැන් මේ වෙලාවේ ඉන්නවා රිච්මන්ඩ් විද්‍යාලයේ නියෝජ්‍ය විදුහල්පතිතුමා පීසිරි සර්. ඉතින් මම සර්ගෙන් කැමතියි දැනගන්න මේ අද මේ තියෙන ඇක්ටිවිටි එක මොකක්ද? මේකෙන් අපි සමාජයට දෙන්නේ මොකක්ද? එතකොට අපි මේ දරුවෝ මේ සම්බන්ධ වෙන දරුවෝ හරහා ඒගොල්ලන්ගේ පෞරුෂ වර්ධනයට අනාගතයට මොකක්ද දායාද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා විදුහල්පතිතුමා වෙනුවෙන් නියෝජ්‍ය විදුහල්පතිවරයා විදිහට ඔබතුමා දරන අදහස දැනගන්න කැමතියි. හොඳයි, අත්‍තරම සුබදෑසනක්. අපි අද දවසේ රිච්මන්ඩ් විද්‍යාලයේ දෙවන බාලදක්ෂ සමූහය හැටියට ඔවුන්ගේ වාර්ෂික වැඩසටහන් මාලාවේ ඉතාමත්ම ප්‍රමුඛ අංගයක් තමයි මේ පාපැදි සවාරිය. සමස්ත රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් අපේ සුබ පැතුම් පිරිනමනවා මේ දරුවන් වෙනුවෙන්. ඒ වගේම මෙම බාලදක්ෂ සමූහයේ කටයුතු වල මේ ප්‍රධාන අංගයක් හැටියට වාර්ෂික පාත්‍ර මේ පාපැදි සවාරියේ මේ දරුවන්ට මේ ආකාරයෙන් නිරත වීමට හැකියාව ලැබීම ගැන. ඉතින් ඇත්තටම අද දවසේ අපි බලාපොරොත්තු වෙන දරුවන්ගෙන් Tamanගේ විෂය සමගාමී ශාස්ත්‍රය තුළ මේ ක්‍රියාකාරකම් සංවිධානය කිරීමේදී ඔවුන්ට වැදගත් වන අංග හැටියට බලාපොරොත්තු වන ඇත්ත වශයෙන්ම දරුවන්ගේ ක්‍රියාකාරකම් තුළ මේ සාමූහිකත්වයේ අභියෝග ජය ගනිමින් Tamanගේ ශාරීරික සමබරතාවය පවත්වාගෙන යාමෙන් තමන්ගේ පොතපත අධ්‍යාපනයට අමතරව අද දවසේ විශේෂයෙන්ම පාසල් දරුවන් විශාල අභියෝගයකට ලක් වෙලා තිබෙන කාල පරිච්ඡේදයක් පාපැදි සවාරියක් කියන එකට වඩා අපේ රටේ දරුවන්ගෙන් ඇත්තටම මේ තමන්ගේ එදිනෙදා පාසල් ගමනේ ඉඳලම සාමාන්‍ය භාවිතයේදී මේ පාපැදියෙන් ගමන් කිරීම අද පහුගිය කාලෙදී බොහොම අඩුවීමක් සිද්ධ වුණා. නමුත් දැන් වර්තමානයේ පවතින අභියෝගයට අනුව මේ දරුවන් මේ ආකාරයෙන් පාපැදියක ගමන් කිරීම තුළ ඇත්තටම තමන්ගේ ශාරීරික යෝග්‍යතාවය, තමන්ගේ ඒ හැකියාවන්, තමන්ගේ සෞඛ්‍ය සංවර්ධනයට මේක බෙහෙවින් ඉවහල් වෙන ඒවා සමාජයට ලොකු පණිවිඩයක් දෙනවා මම හිතන්නේ. අද දවසේ අපිට මේ දරුවන්ට සමස්ත දරුවන්ටම පාසල්වල මෙවැනි ක්‍රියාකාරම් කිරීම ඇති වැදගත්කම. ඒ නිසා ඇත්තටම මේ පාපැදියෙන් ගමන් කිරීමෙන් දකින්න දෙයට වඩා එහා ගිය සමාජ පණිවිඩයක් දෙනවා වර්තමානයේට. අපි පරිසරයට දෙන පණිවිඩයක් වැදගත් ඇත්ත වශයෙන්ම. මේක අපි මේ බාලදක්ෂ සමූහය හැටියට කරන ක්‍රියාකාරකමෙන් එහාට ගියොත් අද මේ පරිසරයට මොනතරම් හිතකාමී දෙයක්ද මේ පාපැදිය කියන එක කිසිම ආකාරයේ පරිසර දූෂණයකට හා පරිසරයට අහිතකර බලපෑමක් නොවන අපේ ප්‍රධාන මෙවලමක් තමයි පාපැදිය. ඒ නිසා දරුවන් මේ පාපැදියෙන් ගමන් කිරීම තුළ ඇත්තටම ඇතිවන පාරිසරික බලපෑම අත්‍යවශ්‍ය සමාජයට ඉතාමත්ම වැදගත්. ඒ නිසා ඒ පැත්තෙන් බැලුවත් මේක හරිම හොඳ කාලෝචිත ක්‍රියාක්‍රමයක්. ඒ නිසා මම මේ වෙලාවේ සුබ පතන මේ සිළුම දරුවන්ට හේමන්ත සිරිරත් මහත්මයා ප්‍රධාන මේ අපේ දිසා බාලදක්ෂ කොමසාරිස්තුමා, ඊට වඩාම දකුණු පළාත් අපේ මේ විශේෂ සමගාමී අටතු බාර අධ්‍යක්ෂකතුමී ඉන්නවා අද ඇවිල්ලා ප්‍රසංජලි ගමගේ මැතිණිය. අතව මේ සියලු දෙනාමගේ අනුග්‍රහය ආශිර්වාදය. මේ වෙලාවේ මාත් සමග ඉන්නවා ප්‍රසංජලි ගමගේ නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ දකුණු පළාත්. ඉතින් ඔබතුමියගෙන් මම දැනගන්න කැමතියි අපි සංවිධානය කරලා තියෙන මේ ඉවෙන්ට් එක කොහොමද අධ්‍යාපන පරිපාලන නිලධාරිනියක් විදිහට ඔබ දකින්නේ කොහොමද? විශේෂයෙන්ම රිච්මන්ඩ් විද්‍යාලයේ ඉදල්පතිතුමා ඇතුළේ සියලු දෙනාට ස්තුතිවන්ත වෙන්න ඕන. මේ කාලයට උචිත වැඩසටහනක් දරුවන්ගේ මේ විශේෂ සමගාමී ක්‍රියාකාරකම් තුලින් සමාජගත කිරීමට දරන උත්සාහය සම්බන්ධයෙන් ඇත්තටම සමාජීය වශයෙන් පරිසරයට දක්වන හිතකරතාවයේ වශයෙන් දරුවන් යම්කිසි පෙළඹීමකට ලක් කිරීම තමයි මේ සියලු වැඩසටහන් වල අරමුණ. ඇත්තටම සුබවාදී පෙළගැස්මක් අපේ රටේ අනාගතයට වැදගත් වෙනවා. රිච්මන්ඩ් වරු සාමාන්‍යයෙන් ඒ සුබදායි වැඩපිළිවෙලට හැමදාම අනුගත වෙන කණ්ඩායමක්. ඒ නිසා දරුවන්ගේ මේ වැඩසටහන සම්බන්ධයෙන් දරුවන්ට මම විශේෂයෙන්ම ආශිර්වාද කරමින් විදුහල්පති ඇතුළේ පරිපාලනයේ සියලු දෙනාටමත් දෙපාර්තමේන්තුවක් වශයෙන් පළාත් අධ්‍යක්ෂකතුමා ඇතුළු සියලු දෙනාගේම ස්තුතිය, ඒ වගේම ගෞරවය, ප්‍රශංසාව මේ අවස්ථාවේදී පිරිනමනවා. ඒ වගේමයි මේ මොහොතේ අපිත් එක්ක සම්බන්ධ වෙනවා නායනෝපුල් කලංසූරි බාලදක්ෂ දිසා කොමසාරිස්වරයා. ඔහු විශේෂ වෙන්නේ අපේ රිච්මන්ඩ් විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙක්, ඒ වගේමයි අපේ ආදි බාලදක්ෂ සංගමයේ සමාජිකයෙක්. ඉතින් බාලදක්ෂ ව්‍යාපාරයේ දකුණු පළාත භාරව තුමා තමයි කටයුතු කරන්නේ. ඉතින් අපි දැනගන්න ආසයි කොහොමද මේ අද මේ ඉවෙන්ට් එක ඔබතුමා දකින්න කියන එක. සුදී විශේෂයෙන්ම බාලදක්ෂ කියන්නේ පන්ති කාමරයට සීමා වෙච්ච බාහිර ක්‍රියාකාරකමක් නෙමෙයි, පරිසරයත් ඒ ආශ්‍රිතව තමයි මේ බාලදක්ෂ කටයුතු සියල්ලම සිද්ධ වෙන්නේ.
ඉතින් ඒකේ එක් අංගයක් විදිහට රිච්මන්ඩ් විද්‍යාලයේ දීකේ පොන්නම් පෙරුම කණ්ඩායම තමයි අද මේ බයිසිකල් සවාරිය සංවිධානය කරලා තියෙන්නේ. විශේෂයෙන්ම අද වැහිත් බර දවසක් වුණත් බාලදක්ෂයන්ට ඒ අභියෝගයක් දරාගෙන ඕනම දෙයකට සූදානම් වෙන්න කියන ඒ ආදර්ශ පාඩයත් එක්ක මම හිතන්නේ අද දවස තුල හොඳ අත්දැකීම් රාශියක් මේ දරුවන්ට ලබා ගන්න හැකියාව ලැබෙයි. ඉතින් මේකට සම්බන්ධ වෙච්ච මේක සංවිධානය කරපු හේමන්ත සෙනවිරත්න මහත්මයා ඇතුළු රිච්මන්ඩ් විද්‍යාලයේ සමස්ත බාලදක්ෂ ප්‍රජාවටම ඒ වගේම නියෝජ්‍ය විදුහල්පතිතුමාට විදුහල්පතිතුමා ඇතුළු සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. දරුවන්ට සුබ පතනවා අද දවස අත්දැකීම් කිරි හොඳ බයිසිකල් සවාරියක අත්දැකීම් ලබා ගන්න හැකි වෙන්නේ. බයිසිකල් පදින එක හරිම විනෝදජනකයි. අපිත් පාපැතියට ගුරු කරලා රටේ තිරසාර සංවර්ධනයට දායක වුණා. Cycling is the best solution for traffic. When you ride a bicycle to school or work, you will get some more exercise as well. Why wasting time on traffic? Spend that time with your friends and with your family. Ride a bicycle and enjoy a lot of benefits. තෙල් කියන්නේ ඩොලර්. අපි ආර්ථික අගාධයක වැටලා ඉන්නේ. මේ දවස්වල ඩොලර් හිඟයි. අපිට තෙල් හම්බුනත් අපි බයිසිකල් වලින් යමු. එතකොට ඉතුරු වෙන ඩොලර් ටිකෙන් අපේ අම්මලාට තාත්තලාට ඕන මේ බඩු ටික ගන්න පුළුවන් ওই බෙහෙත් වගේ ඒවා. බයිසිකලේ කියන්නේ පරිසරහිතකාමී ප්‍රවාහන මාධ්‍යයක්. බයිසිකලේ යනකොට කුසල ඉන්ධන අවශ්‍ය වන්නේ නැහැ. එතකොට කාබන් විමෝචනය අඩු වෙනවා. දිනු රටවල උසස් නිලධාරීන් පවා රැකියාවට යන්නේ පාපැදියෙන්. ඇයි අපිට බැරි? வேலைக்கு போகும்போது பாடசாலைக்கு போகும்போது முடியுமானால் சைக்கிள் ரெண்டில் போங்க. அது உங்கள் உடல் ஆரோக்கியத்துக்கும் நல்லது. சூழல் மாசடையாது, பணமும் மிகுதியாகும். அதனால் பெட்ரோல் கிடைத்தாலும் சைக்கிளிலே போங்க. Cycling is good for your health. You don't need extra time for exercising. Instead of burning fossil fuels, it burns your calories. So it doesn't make your wallet thin, but your tummy. And the foot bicycle is the most sustainable and mode of commuting. It doesn't burn fossil fuel. Therefore, it is low carbon. It prevents air pollution as well. So, cycle to your workplace or school even if you have petrol. පාරේ ට්‍රැෆික් දෙක ඔබට ප්‍රමාද වෙලා මෙන්න විසඳුම බයිසිකලයෙන් යන්න. හැමතිස්සෙම ඔබට කාර් එකෙන් යනකොට ට්‍රැෆික් නම් බයිසිකලයෙන් යනකොට ට්‍රැෆික් නැත. ඒක නිසා ඕගොල්ලන්ට ඉස්කෝලේට වැඩට යන්න ඕන නම් ප්‍රමාද වෙලාද? එහෙනම් බයිසිකලයෙන් යන්න. මම ඉස්කෝලේ එන්නෙත් බයිසිකලෙන්. අපි මේ පාපසවාරිය සංවිධානය කරේ තෙල් ලැබුණ පාපැදියෙන් ගමන් කරමු යන තේමාව යටතේ. අද අපි ඉස්කෝලෙන් පෙරවරු 7:30ට ගමන ආරම්භ කිරීමට සැලසුම් කර තිබුණත් අයහපත් කාලගුණ තත්ත්වය යටතේ අපිට තරමක් ප්‍රමාද කිරීමට සිදු වුණා. ඉන්පසුව අපි කොග්ගල දක්වා ගමන් කර නැවතත් ආපහු පාසලට පැමිණ මෙම ගමන අවසන් කිරීමට බලාපොරොත්තු වෙනවා. රිච්මන්ඩ් විද්‍යාලයේ බාලදක්ෂ ආචාර්යවරයා විදිහට දැනට කටයුතු කරන අපේ ආදි බාලදක්ෂ සංගමයේ අපේ ආදරණීය සමාජික හේමන්ත ඉන්නවා අපිත් එක්ක. ඉතින් ඔබතුමාගෙන් දැනගන්න කැමතියි මේ ඉවෙන්ට් එක සංවිධානය කිරීම සම්පූර්ණ බර කරට අරගෙන මේ වැඩේ කරන්නේ හේමන්ත අයියා. ඉතින් අපිට කියන්න දැන් මේ පොඩි දරුවොත් එක්ක මේ කටයුතු කොහොමද සිද්ධ වෙන්නේ? බාලදක්ෂ ව්‍යාපාරය කියන්නේ ලෝකේ තියෙන විශාලතම ළමා ව්‍යාපාරය. ඉතින් මේ බාලදක්ෂ ව්‍යාපාරයට අපි බාලදක්ෂයෙක් විදිහට හරි බාලදක්ෂ නායකයෙක් විදිහට හරි කොහොම හරි බාලදක්ෂ ව්‍යාපාරයට අපි සම්බන්ධ වෙනකොට අපි දෙනවා බාලදක්ෂ පොරොන්දුවක් වෙනවා. ඒ පොරොන්දුවේ තියෙනවා මූලික අංග 3ක්. පළවෙනි එක මාගේ ආගම හා රට කෙරෙහි යුතුයකම් මිටි කිරීම. දෙවෙනි එක හැම විටම අනුන්ට උපකාර කිරීම. තුන්වෙනි එක අපේ බාලදක්ෂ නීතියට කීකරු වීම. ඉතින් මේ පොරොන්දුවේ පළවෙනිම කාරණය තමයි මගේ ආගම සහ රට කෙරෙහි. මගේ ආගම කුමක් වුණත් මගේ රට කුමක් වුණත් තනි පුද්ගලයෙක් විදිහට මගේ ආගම හා රට කෙරෙහි මට තියෙන යුතුයකම්
ඉටු කරන්න. ඉතින් මේ වෙලාවේ අපි අපේ රට ගැන හිතුවොත් අපේ රට විශාල ආඝාතයකට වැටලා තියෙන අවස්ථාවක්. අපි මේ රට මේ තියෙන තැනින් ගොඩ අරගෙන ඉස්සරහට ගෙනියන්න ඕනේ. ඒකට අපි හැම කෙනෙක්ටම තනිතනිව පැවරිච්ච වගකීමක් තියෙනවා. අපි තනිතනිව ඉටු කළ යුතු යුතුකම් කොටසක් තියෙනවා. ඒකෙන් එකක් තමයි දැන් අද විශාල ඩොලර් අර්බුදයකට මුහුණ පාලා තියෙනවා. ඉතින් මේ අපි අපේ තේ ටික අපනයනය කරලා බොහොම අමාරුවෙන් ගෙන්න ගන්න අමුද්‍රව්‍ය ටික සැකසුම් කරලා අපනයනය කරලා අපි බොහොම විදේශ විනිමය ඉතාම සුළු වශයෙන් හොයාගන්නවා. ඒ වගේම සංචාරක ව්‍යාපාරය අඩියට වැටලා තියෙන්නේ. ඉතින් ඒකෙන් අපේ එන සංචාරකයෝ එක්කෙනා දෙන්නාගෙන් අපි හොයාගන්න ඩොලර් ටික අපි කළමනාකරණය කරනවා. ඉතින් මේ ඩොලර් ටිකෙන් අපිට තෙල් ගේන්නම බෑ හැමදාම. අපිට බෙහෙත් ගේන්න තියෙනවා. ඒවා අපිට අපේ නිෂ්පාදනය නොකරන බෙහෙත් තියෙනවා. ඒ වගේ එන්න ඕනේ. අපිට අත්‍යවශ්‍ය ආහාර තියෙනවා. ඒ වගේ එන්න ඕනේ. තෙල් විතරක් නෙමෙයි. ගල් අඟුරු ටික ගේන්න ඕනේ. ගොඩක් දේවල් ගේන්න. ඉතින් බාලදක්ෂ ව්‍යාපාරය තුලින් අපි සමාජයට දෙන්න හදන පණිවිඩෙත් අපි මේ වෙලාවේදී අපේ ලංකාවේ සමාජයට දෙන්න හදන පණිවිඩෙත් මේක. අපි අපේ යුතුයකම් කොටස ඉටු කරමු. අපේ යුතුයකම මේ වෙලාවේදී දැන් මේ කාර්යය ගත්තාම අපි අර sustainable commuting එහෙම නැත්නම් තිරසාර ගමන් බිමන් යාම කියන දේ මුල් කරගෙන අපි සමාජයට පණිවිඩයක් දෙන්න තමයි මේ වැඩසටහන සංවිධානය කරන්නේ. ඊළඟට බාලදක්ෂ ව්‍යාපාරයත් කාලයත් එක්ක අපේ ලෝකයේ තියෙන නව ප්‍රවණතාවයක ඉස්සරහට යන ව්‍යාපාරයක්. දැන් බාලදක්ෂයන්ට තියෙනවා sustainable development goals තිරසාර සංවර්ධන අරමුණු පිළිබඳව අවබෝධයක් ලබා ගන්න තියෙනවා ඒගොල්ලන්ට ඉදිරි උසස් ප්‍රදානවලදී. ඉතින් ඒකටත් දැන් මේ තිරසාර සංවර්ධන අරමුණු ඉලක්ක වලත් එක ඉලක්කයක් තමයි අපේ sustainable lifestyle කියන එක. අපේ ජීවන රටාව තිරසාර භාවය ස්ථාපනය කරගන්න. ඉතින් මේ හැම දෙයක් ගැනම අපේ පොඩි දරුවෝ ටිකත් එක්කම ඒගොල්ලන්ට අවබෝධයක් ලබා දෙන ගමන් ඒ තුලින් අපිට සමාජයට මේ ළමයින්ගේ දෙමව්පියොන්ට අපි ඒවා බලාගෙන ඉන්න අයට අපේ ආදි බාලදක්ෂ මහත්ම මහත්මීන්ට ඒ හැම කෙනෙක්ටම මේ තුලින් පණිවිඩයක් ලබා දෙන්න තමයි අපි මේ ව්‍යාපෘතිය සංවිධානය කරේ. ඉතින් මේ තුලින් මම හිතනවා අපිට සමාජ මාධ්‍ය හරහා සෑහෙන පණිවිඩයක් අපේ සමාජයට ගෙනියන්න පුළුවන් වෙයි කියලා. යන්න අමාරු කවුරු හරි ඉන්නවද? මහන්සිද? වැද්ද නෑනේ අංකල්. Music licensing reimagined. Artlist.io
Music licensing reimagined. Artlist.io